Good morning. Good morning කියන්න. Buongiorno කියන්න. ඔන්න අද අපේ 4th engagement anniversary එක දවසේ අම්මා උදේම කිරිබත් හදලා අපිට ලුණු මිරිස් එක්ක අපේ අම්මලාට යවන්නයි ඔෆිස් එකට යවන්නයි. මේ තියෙන ලුණු මිරිස් රාමරා පාටයි කිරිබත් එක්ක චූටි පුතාව තොයි කරා මගේ අනිත් වැඩ ටික කරන්න යන්න. ඒ වුණාට එයා ඉන්නේ පාගේ නින්දේ අඩ නින්දේ පේනවනේ. ඔන්න දැන් තමයි මං ආවේ අම්මි හදපු කිරිබත් එක්ක කන්න සිනි සම්බල් එක්ක ඒත් එක්කම ඔයාලා තාමත් අපේ මැටර්නිටි ෆොටෝ ෂූට් නැත්නම් behind the scenes වීඩියෝ එක බැලුවේ නැත්නම් ජෙන්ඩර් රිවිව් වීඩියෝ එක බැලුවේ නැත්නම් ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. මම ඒක දාලා තියෙන්නේ. දැන් එහෙනම් කිරිබත් එක්ක කාලෙමු. මේ ලස්සන ෆ්ලවර් බොකේ එක හස්බන්ඩ් උදේම ගෙනත් දුන්නේ අපේ 4th year engagement anniversary එකට මං වෙනුවෙන්. ඉතින් අපේ 4th year engagement anniversary එකට අපි පොඩි ෆොටෝස් වගේකුයි රීල් එකකුයි ගන්න කල්පනා කරා. ඉතින් අපි චූටි පුතාට අඳන්න කියලා හිතන් ඉන්නේ මෙන්න මේ Lion King theme body එක. හරිම cute. අපි ඒක ගත්තේ Primark එකෙන්. හරිම ලස්සනයි. ඉතින් අපි Instagram reel එකක් වගේම photos වගේක් ගන්න යන්නේ. cake එකත් හැදුවේ Lion King theme එකකින්. my husband උත් අඳින්නේ Lion King t-shirts දෙකක්. හරිම ලස්සනයි. අන්න දැන් මං ලෑස්ති වෙලා ඉන්නේ පොඩ්ඩක් උදේම එළියට ගිහිල්ලා මගේ කලින් තිබ්බ ඇඟ ආයෙමත් ගන්න. ඉතින් බබා හම්බුනාට පස්සේ පොඩ්ඩක් මහත් වෙලා ඉන්නේ. පොඩ්ඩක් නෙමෙයි ටිකක් මහත් වෙලා ඉන්නේ. ඉතින් ඒක අඩු කරගන්න ඕනි ඉක්මනින්ම. ඉතින් මම එළියට ගිහිල්ලා ඇවිදලා කරලා එක්සර්සයිස් කරලා එනකම් කවුද චූටි පුතා බලාගන්නේ කියලා බලන්න. අම්මී මේ ඉන්නේ අපේ සුදු පුතා. අම්මා චිත් එක කිරි බොන ලෑස්ති වෙලා. කතා කරන අම්මි ගිහින් එනවා පුතේ. සුදු පුතා අම්මාච්චිත් එක්ක හොඳින් ඉන්න. ඔව්. අම්මි ගිහිල්ලා එනකම්. චා කියන්න පුතේ. ගිහින් එන්න. ඉතින් මේ තියෙන මං ඇවිදින පාක් එක. බබා හම්බුනාට පස්සේ මං හිතුවා පොඩ්ඩක් ඇවිදින්න ඕනේ. ඇවිදිලා ඉස්සර හිටපු තාත්තට ඇඟ ගන්න ඕනේ කියලා. ඉතින් මං ආවා. දැන් හැමදාම වගේ නෝ උදේට ඇවිදින්න එක්සර්සයිස් කරනවා. ආයෙමත් නැවත තිබ්බ තාත්තට ඇඟ ගේන්න. ඉතින් මං හිතුවා බබා හම්බුනාට පස්සේ මං කොහොමද ඇඟ අඩු කරගන්නේ කියලා හිටපු තාත්තට ඇඟ යථා තත්ත්වයට පත් කරගන්නේ කොහොමද කියලා ඔයාලත් එක්ක ෂෙයා කරන්න. ඉතින් ඉස්සරහට ඒ සම්බන්ධව වීඩියෝස් දෙන්න මම බලාපොරොත්තු වෙලා ඉන්නවා. මොකද මම දන්නවා
ගොඩක් කට්ටිය ඇඟ අඩු කරගන්නේ කොහොමද? නැත්නම් මහත් වෙච්ච ඇඟක් කෙට්ටු වෙලා හිටපු කෙනෙක් මහත් වෙලා ආනත් එයා හිටපු ගානට කොහොමද ඇඟ ගන්න කියලා බලනවා. ඉතින් මම උත්සාහ කරනවා මගේ ඇඟත් අඩු කරගෙන ඔයාලටත් උදව්වක් වෙන විදිහේ වීඩියෝස් කරන්න. දැන් ඇවිදින්න ගිහිල්ලා ගෙදර කිට්ටු වෙලා ඉන්නේ. චුරක් මහන්සි දැන් ගිහිල්ලා මොන හරි බොන්න ඕනේ. අම්මේ බබයි බලන් ඇති. එහෙනම් අපි ගෙදර යමු. ඔන්න ඇවිදලා ගෙදර ආවා. ටික එක්සර්සයිස් කළා. ගොඩක් ඇවිද්දා. ගොඩ කාලෙකින් ඇවිත් හින්දා ටිකක් මහන්සි. දැන් දෙවෙනි දවසේ මම මේ ඇඟ අඩු කරගන්න කියලා හිතලා ඇවිදින්න ගිහලා එක්සර්සයිස් කළා මේ දෙවෙනි දවසේ. ඉතින් ටිකක් ඇඟට අමාරුයි තාම. මං ගෙදර එනකොට චූටි පුතා නිදි. අපි කියලා බලමු අම්මා මොනවද කරන්න කියලා. අම්මා මට දොඩම් ගෙඩියක් හදනවා. මහන්සි වෙලා අපු මට දොඩම් ගෙඩියක් හදනවා. දැන් මං යන්නේ කම්පියුටර් එකේ පොඩි වැඩක් කරන්න. වීඩියෝ එකක් තියෙනවා ගොඩ කාලයකට පස්සේ වීඩියෝස් එඩිට් කරන්න දැන් අරගෙන තියෙන්නේ. මොකද අම්මිත් ඉන්න හින්දා මට ටයිම් එක තියෙනවා වීඩියෝස් එඩිට් කරන්න. ඉතින් මේ තමයි මගේ අලුත් කම්පියුටර් ටේබල් එකේ සෙටප් එක. මේක තියෙන්නේ බේබි නර්සරි එකේමයි. මොකද අපේ ගෙදර ටිකක් චූටි ඒකින්ද අපිට තියෙන ඉඩ ප්‍රමාණයෙන් තමයි අපි ප්‍රයෝජනය ගන්නෙ. ඉතින් මේ තියෙන්නේ මගේ සෙටප් එක. බබා දැන් නැගිටලා ඉන්නේ. ඉතින් වැඩ කරන අතරතුරේ එයා නැගිටින සද්දය ඇහුණා අම්මිටයි මටයි. දැන් එයාව නාවන වෙලාව ඇවිල්ලා තියෙන්නේ. මොකද අද හවසට හස්බන්ඩ් ආවම එයාත් එක්ක පොඩි ෆොටෝස් වගේකුයි. මොකද බබාට අද හරියටම 2 months. ඒ කියන්නේ සෙප්ටෙම්බර් 3rd වලට 2 months. ඒ වගේම මගේ හස්බන්ඩ්ගේ 4th year engagement anniversary එක. දැනට අවුරුදු 4කට කලින් තමයි අපි දෙන්නගේ engagement එක තිබ්බේ. ඉතින් ඒ celebration පොඩි celebration එකක් කරනවා. පොඩි Instagram reel එකක් හදන්න හිතන් ඉන්නවා. කේක් එක ගෙනලා තියෙන්නේ. ඒක පෙන්නනම් පස්සේ. ඉතින් දැන් ගිහිල්ලා බබාව අම්මිත් එක්ක එකතු වෙලා නාවන්න යන්නේ. අපි එහෙනම් නාවන්න යමු. චූටි පුතා hina වෙන්නකෝ. hina වෙන්නකෝ පුතේ. hina වෙන්නම තෙල් ගාලා දින්න ඔළුවට. hina වෙනවද? කො බලන්න hina වෙන හැටි. කො බලන්න hina වෙන හැටි. hina වෙන්න. හී කියන්න. හොඳට දන්නවා කැමරාවකට මූණ දෙන්න නේද පුතේ? ඔව්. හොඳට දන්නවා කැමරාවකට මූණ දෙන්න. කොයි නයින්? ඊගන්. ඔන්න අම්මේ. hina වෙන්නකෝ. බොලුවට හොඳන්නේ. කට්ටිය බලන් ඉන්නවා. බොලුවට මූණ බෙලකලන්නේ අම්මේ. කට්ටිය බලන් ඉන්නවා. බොලුවට මූණ බෙලකලන්නේ. කො බලන්න. චූටි පුතලා කො බොලුවට
ඉතින් සුදු පුතා ආසම වැඩක් තමයි අගුරු දාන එක. අගුරු බබා අගුරු කරන්නේ එයාගේ ආදරණීය අම්මාච්චි. එයා හරි ආසයි නාන්න. La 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 na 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 agadu baba agadu cuti baba agadu Nika baba agadu shampoo ga Nika baba di shampoo ga cuti puta Aku sudah boleh. Kalau oh menahan itu tak ada ni. Menahan itu tak ada ni. Ini tolong tu tak ada ni. Oh. Na. 3, 4, 5. Ammege mal තියෙනවා. Papiගේ lion තියෙනවා. ගුඩුස් කියා. මගේ දෙයියට ගුඩුස් කියා. ඔන්න දැන් අපි රෙඩි වෙලා ඉන්නේ අර මං උදේ කිව්ව ෆොටෝ ෂූට් එක නෙමෙයි පොඩි රීල් එකක්. නැත්තම් පොඩි ෆොටෝස් එක තුනක් ගන්න අපේ ඇනිවර්සරි එකට. මොකද පුතත් එක්ක ගෙවෙන පළවෙනි එන්ගේජ්මන්ට් ඇනිවර්සරි එක. ඉතින් මම දැන් ඔයාලට පෙන්නන්නම් සෙටප් එක මම කොහොමද හැදුවේ කියලා. පුතා නිදි. ඉතින් ඉක්මනින් ෆොටෝස් ටිකයි රීල් එකට උවමනා කරන වීඩියෝස් ටිකයි අරගෙන මේක ඉවර කරන්න ඕනේ. මේ තියෙන්නේ අපේ වෙරෝනාවල ඉන්න බෙස්ට්ම කේක් ඩිසයිනර්ගෙන් ගත්ත කේක් එකක්, මිනි කේක් එකක්. රෝසියක්කිට තැන්ක් යූ කියනවා මේ වෙලාවේ. හැපි ඇනිවර්සරි තාත්තිය නම්මි කියලා ලයන් කිං තීම් එකට හරියන විදිහට කේක් එක හදලා තියෙන්නේ. මේ තියෙන්නේ යාගේ මොකක්ද ඒකට කියන්නේ මේ milestone cards. Today I'm 2 months old. Lion King පොඩි setup එකක් හැදුවා. ජිරාෆ් කෙනෙකුයි අපේ tree එකයි තියලා. මේ තියෙන්නේ setup එක. එහෙනම් ඉක්මනට වීඩියෝස් ටික ගමු. මේ ඉතින් චුට්ටක් බය වෙලා හිටියේ සුදු පුතාව තියාගෙන මේ වීඩියෝ එක කරගන්න පුළුවන් වෙයිද කියලා. මොකද ඉක්මනින් කරන්නත් ඕනේ. මොකද යාළුවාගේ moods ඉක්මනට change වෙනවානේ. ඒකින්ද කියන්න බෑ අඬුවොත් එහෙම මේ වීඩියෝ එක ගන්න බැරි වෙයි කියලා තමයි මං හිතන් හිටියේ. ඒ වුණාට සුදු පුතා සුදු පුතෙක් වගේ හොඳ බබෙක් වගේ මට වීඩියෝ එක ගන්නකම් හොඳින් හිටියා. ඉතින් මේ තියෙන්නේ අපි ගත්ත වීඩියෝ එක. මේකේ බෑග්ග්‍රවුන්ඩ් සෝං එකක් නම් දාලා තියෙන්නේ. ඒ වුණාට මේ වීඩියෝ එකට දානකොට මං හිතුවා ඒ සෝං එක දාන්න ඕනේ නැහැ කියලා. ඉතින් මේ වීඩියෝ ෂෝට් රීල් එක තමයි මට ගන්න උවමනා වෙලා තිබ්බේ. සුදු පුතත් හොඳින් ලස්සනට හිටියා. ගොඩක් කට්ටිය බලපු නරඹපු චූටි මිනි වීඩියෝ එකක් වුණා. මං හිතනවා YouTube එකේ ඔයාලත් මේ වීඩියෝ එක දැන් වෙනකොට බලලා ඇති කියලා. දැන් අපි කේක් එකේ රස බලන්න යන්නේ. ඉවසිල්ලක් නෑ. ලස්සනයි කේක් එක. ඒ වගේම අනිවාර්යෙන් රෝසියක්ගේ කේක් රහම රහයි. 3 layer කේක් එකක්. හරිම රහයි. ඔන්න ඉතින් අපේ චූටි පුතාගේ කාමරේ තවත් ලොකු පුතෙක් ඉන්නවා. මේ සතියක් මහන්සිලා වැඩ කරලා දැන් ඉතින් පොඩි රෙස්ට් එකක් ගන්න වෙලානේ. මොනවද කරන්නේ අමරේ? බබෙක් වගේ රඟපාන්නේ. බබා කරන ඇක්ෂන් ටික ඔක්කොම දානවා. මැච් එක බලනවා. මම පෙන්නන්නම් චූටි පුතාගේ දැනට තියෙන අපේ ඇඳුම් ටික, එයාට අරන් තියෙන ඇඳුම් ටික, හම්බෙලා තියෙන ඒවා ටිකකුත් තියෙනවා. මේ තියෙන්නේ මේ ගොඩක් යාට තියෙන්නේ ලයන් කිං තීම් ඇඳුම් දැනට. ඉතින් ඒකේ හින්දාම ලයන් කිං තීම් එකකින් යන්න හිතුවේ. මේ අපේ මේ
anniversary celebration එකට. මේ තියෙන්නේ එයාගේ wardrobe එක. මේ තියෙන්නේ එයාගේ milestone cards. මේ තියෙන්නේ දැනට එයා pass කරපු milestone sticker. Today I'm 2 months old. ඊට කලින් 1 month old. I met my family. I met my grandparents. Today I had my first bath. ඔන්න ඔය ටික තමයි දැනට එයා pass කරලා තියෙන milestone sticker. මෙන්න කෙනෙක්ට මහන්සි වැඩි කමට නිින්ද ගිහිල්ලා ගොඩක් වෙලා. දැන් අපි එළියට යන්නත් ඕනේ anniversary dinner එක ගන්න. අමිත් ඉන්නවා මේ ළඟින්. මෙයාව දැන් ඇහැරවලා කිරි එක දෙන්න ඕනේ ඉක්මනින්. ගොඩ වෙලාවක් නිදාගත්තා. පව් අනේ. මහන්සියටද කොහෙද? එනමෙ ඉතින් ඕන ඇනිවර්සරි එක දවසේ අපි කිංස් එකට ආවා ඩිනර් අවුට් එකකට. අම්මී සුදු පුතායි මායි හස්බන්ඩ්ුයි. මේ තියෙන්නේ කිංස් එක. ඒක ඉතින් ජපනීස් සුෂි තියෙනවා, චයිනීස් කෑම තියෙනවා, හැමදේම තියෙනවා. ඉතින් ආසාවෙන් තමයි අපි කන්න ආවේ අද රැට. ඉතින් මේ වගේ තවත් ලස්සන වීඩියෝ දැක බලා ගන්න ඔයාලා කැමති නම් අනිවාර්යයෙන්ම අපේ channel එක subscribe කරලා අපිත් එක්ක දිගටම එකතු වෙන්න කියලා ආදරයෙන් ආරාධනා කරනවා. මේ වෙනකම් වීඩියෝ එක නරඹපු ඔයාලා හැමදෙනාටම ගොඩාක් ස්තුතියි. මේ වගේම තවත් ලස්සන දවසක් අරගෙන අපේ සුදු පුතත් එක්ක ඔයාලා ගාවට එනකම් ඔයාලා හැමදෙනාටම ගොඩාක් ආදරේ. Ciao!